සුබ දවසක් ප්‍රාර්ථනා කරන SL ගුරු YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාට වැදගත් වෙන වීඩියෝ එකක් වෙයි කියලා විශ්වාස කරනවා මේ වීඩියෝ එකත්. අපි අද මාතෘකාව විදිහට තෝරාගෙන තියෙන්නේ plagiarism. ඉතින් මේ plagiarism කියලා කියන්නේ ඇත්තටම අපි හැම කෙනෙක්ටම අපි කැම්පස් එකේ ඉන්නකොට වෙන්න පුළුවන්, අපි ඉස්කෝලේ වෙන්න පුළුවන්, අපි මොකක් හරි report එකක් ලියද්දී ගොඩක් වෙලාවට අපිට තනියම අපේ කරුණු ටික හොයාගන්න විදිහක් නැහැ. අපිට අදාළ වෙන විශේෂයෙන්ම ප්‍රොජෙක්ට් එකකදී වගේ දේවල් වලදී අපිට මේ කෙලින්ම අපිටම හිතලා කරුණු ලියන්න විදියක් නැහැ. ඉතින් එතකොට අපි මොකද්ද කරන්නේ? ඉන්ටර්නෙට් එකට ගිහලා පොඩක් සර්ච් කරලා ඒක මාර්ගෙට කොපි කරලා පේස්ට් කරනවා. ඊට පස්සේ මේක සාමාන්‍යයෙන් ටර්නිටන් වගේ මේ වෙබ්සයිට් එක කරා කැම්පස් එකේ කට්ටිය ලෙක්චරර්ස්ලා මේක චෙක් කළාන් පස්සේ මේක අපේ ප්ලේජරිසම් වලට අහු වෙනවා. අපි ඒ කන්ටෙන්ට් එකම කොපි කරලා පාවිච්චි කළොත්. ඉතින් ඇත්තටම ගොඩක් කැම්පස් වල පාවිච්චි වෙන්නේ ටර්නිට් වගේ තරමක් ඇඩ්වාන්ස් ප්ලේජරිසම් චෙකර්ස්. ඉතින් එතකොට අපිට ඒකට ඇක්සස් කරන්න විදිහක් නැහැ. එතකොට අපි බලන්නේ දැන් ඔන්ලයින් ප්ලේජරිසම් චෙකින් වෙබ්සයිට්ස් වල තියෙන ප්‍රධානතම ප්‍රශ්නයක් තමයි මේ ඒව ඇකියුරසි එක සම්බන්ධයෙන් පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා. මොකද අපි සාමාන්‍යයෙන් ප්ලේජරිසම් චෙක එකකට දාලා චෙක් කරලා බලලා ඒකේ percentage එක පෙන්වුවොත් එම අඩු percentage එකක් අපි ගිහිල්ලා ඇඩ්වාන්ස් ප්ලේජරිසම් චෙක එකකට දැම්මොත් එහෙම ඊට පස්සේ ඒකෙදි මේ අපිට ඊට වඩා වැඩි percentage එකක් පෙන්වන්න පුළුවන්. මොකද මේ අපි පාවිච්චි කරපු software එක මේ ඒ තරම් ප්‍රබල නැති හින්දා. ඉතින් මෙන්න මේ කියන අවුලත් එක්ක මොකද වෙන්නේ? අපි report එකක අපි හිතුවට වඩා මේ report එක okay වෙන්නේ නැහැ. අපි copy කරලා ගත්තට මේ okay වෙන්නේ නැහැ. ඉතින් එතකොට අපිව mislead වීමක් සිද්ධ වෙනවා. අර මං කිව්ව විදිහට අර limit එක පැනලා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් දෙනවනේ ඒගොල්ලෝ 120ක් විතර අවුලක් නැහැ කියලා දෙනවා. හැබැයි ඒ 120 අපි අපේ ඇඩ්වාන්ස් නැති ප්ලේජරිසම් චෙක් එකකින් චෙක් කරලා 115ක් වගේ එකක් ඇඩ්වාන්ස් එකකින් චෙක් කළාන් පස්සේ 30ක් 40ක් වුණොත් එහෙම අපේ report එක එතනින්ම මේගොල්ලෝ අයින් කරලා දානවා. ඉතින් මෙන්න මේ කියන ප්‍රශ්නේ විසඳ ගන්න තමයි අපි මේ ප්ලේජරිසම් හරි චෙක් එකක් අවශ්‍ය වෙන්නේ අපිට. මම ඒකින්ද තමයි පොඩි අයිඩියා එකක් මේක ගැන අරගෙන ආවේ. ඉතින් මේකත් එක්කම මම අද කතා කරනවා. ඇත්තටම අපිට පාවිච්චි කරන්න පුළුවන් Google එකේ අපිට Google Chrome නම් පාවිච්චි කරන්නේ. Google Chrome වල තියෙනවා මේ Google Translator extension එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම මේ කියන්නේ Google Translator extension එක හරහා ඔයාලට පුළුවන් ඕනම දෙයක්. ඒ කියන්නේ දැන් ඔයා හිතන්නකෝ මෙන්න මේ වාක්‍ය ඔයා දැන් වෙබ්සයිට් එකකින් ගන්නවා මෙන්න මේ phrase එක ගන්නවා කියලා කියනකො මම මේ nano technology ගැන තමයි මම plagiarism වලදී අද පෙන්වන්න යන්නේ. ඉතින් ඒකෙද මම මේ වෙබ්සයිට් එක පොඩ්ඩක් තෝරගත්තා. ඉතින් මේක ඔයා මේ Google Translator extension එක පාවිච්චි කරලා තියෙනවනේ ඔයා වෙනම Google එකේ search කරන්න ඕනේ නැහැ ගිහිල්ලා මේ කොහොමද translate කරන්න කියලා මේක මෙතන click කරලා බැලුවාන් පස්සේ මේක nano මේකේ meaning එක කෙලින්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක කරගන්න ඔයාලට අවශ්‍ය වෙන්නේ ඇත්තටම Google Translator extension එක පුළුවන් ඔයාලට මෙතන extensions වලට ගිහිල්ලා මෙතනින් පුළුවන් මේ මෙතනට ගිහිල්ලා මෙතන තියෙනවා more tools කියලා option එකක්. මෙතනින් extension වලට ගියන් පස්සේ මේ page එකට එනවා. මෙතන මෙන්න මේ ඉරිකැලි තුන උඩ ක්ලික් කළාන් පස්සේ ඔයාලට මෙතන open Chrome web store කියන එකට යනවා. Chrome web store එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් පහසුවෙන්ම මේක install කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට grammar check කරගන්න ඕන. මම grammar ගැන මීට කලිනුත් කරලා තියෙනවා වීඩියෝ එකක්. ඉතින් මොනවා හරි ඔයා හදන report එකේ මේක extra tips විදියට මම දෙන්නේ. ඉතින් ඔයාගේ report එකේ මොනවා හරි grammar වැරදි තියෙනවා නම් එහෙම ඔයාලට පුළුවන් මේ my grammarly කියලා extension එකක් තියෙනවා. ඒකත් ඔයාලට මේ Chrome extensions Chrome web store එකේම ගන්න පුළුවන්. ඒකත් ඔයාලට install කරගත්තාන් පස්සේ එතකොට ඔයා මොකක් හරි report එකක් හදනකොට ඔයාගේ grammar errors තියෙනවා නම් එයා ඒකේ පෙන්නනවා. ඔයාලට පුළුවන් නැත්තම් මේකටම upload කරලා ඔයාගේ grammar errors තියෙනවා නම් ඒ මොනවද කියලා බලන්න. මම උදාහරණයක් විදිහට මෙතන පෙන්නන්නම්. එතකොට මෙන්න මේක ගමු. දැන් මේ තියෙන්නේ මේකේ තියෙන විවිධාකාර errors. දැන් මේ වගේ එකක් ඔයාලට copy කරලා මෙතන paste කළාන් පස්සේ ඔයාලට මේකේ තියෙන errors පෙන්වනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ errors ටික හදාගන්න මේ extension එක පාවිච්චි කරලා. ඉතින් මේ විදිහට පුළුවන් වගේ report එකේ තියෙන මොනවා හරි ඔයාලට translate කරගන්න ඕන නම් ඒ translation කරන්න, ඒතකොට grammar errors හදාගන්න ඒ වගේ පුළුවන්. ඊළඟට අපි බලන්න ඕනේ කොහොමද දැන් මේ plagiarism වලට මේක පාවිච්චි වෙන්නේ කියලා. plagiarism ගැන කතා කරද්දී ඇත්තරම හොඳ advanced software එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් මේ dupli checker කියන website එක. මේක ඇත්තරම මේ අර අපි Turnitin level එකටම ඒ තරම්ම නෑ. හැබැයි ඒ level එකටම හොඳ output එකක් දෙනවා. ඉතින් එතකොට මම දැන් මේකේ මෙන්න මේ phrase එක copy කරලා ගන්නවා ඔයාලට පෙන්වන්න. මේක copy කරලා කෙලින්ම ඔයාලට පුළුවන් මේ plagiarism checker එකට යන්න. plagiarism මේ dupli checker එකට යන්න.
දැන් මේකේ සාමාන්‍යයෙන් ඔයාලට පුළුවන් කෙලින්ම ෆයිල් එකක් අප්ලෝඩ් කරන්න මේගොල්ලෝ ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඒත් එකම ඔයාලට වෙබ්සයිට් එකක URL එකම කෙලින්ම කොපි කරලා ඒකම මේ ප්ලේජරිසම් චෙක් කරන්න පුළුවන්. හැබැයි මේකේ මේ හැම ප්ලේජරිසම් චෙක් එකේම දීලා තියෙනවා මේ වචන 1000ක් විතර ඔයාලට මේකේ චෙක් කරන්න පුළුවන්. ඊට පස්සේ ඒ කියන්නේ එකපාර 1000ක් තමයි චෙක් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට අපෝ පාරක් මේක try කරන්න සිද්ධ වෙනවා. දැන් මම මේක මෙහෙම copy කරලා paste කරලා මම මෙතන පහළට ගිහිල්ලා මේ I am not robot check plagiarism කියන option එක දෙනවා. එතකොට ඔයාලට පේනවා මේකේ ප්‍රධාන වශයෙන් දැන් මේක ඇත්තටම අපි වෙබ්සයිට් එකකින් copy කරලා ගත්ත එකක් නේ. එතකොට මේකේ plagiarism තියෙනවා 100%ක්ම මේක plagiarize. හරිද? එතකොට මේක 100%ක්ම plagiarize. එතකොට මේකේ මේගොල්ලෝ පෙන්නනවා මේක කෙලින්ම මොන වෙබ්සයිට්ස් වලින්ද මේක අරගෙන තියෙන්නේ. මේක ඒ කියන්නේ මේ වෙබ්සයිට් එකට ගියොත් මේකට සිමිලැරිටි 125ක් වෙන්නවා. මේකට සිමිලැරිටි 184ක් වෙන්නවා. මේ ඔක්කොම එතකොට ප්ලේජරයිස් කන්ටෙන්ට් එකක් විදියට මේගොල්ලෝ පෙන්නනවා. එතකොට දැන් අපිට මේක report එකකට දැම්මොත් එහෙම කෙලින්ම අපි ප්ලේජරිසම් වලට අහු වෙනවා. එතකොට අපිට මේකට පුළුවන් යන්න මේකේ යුනික් කියලා ඔප්ෂන් එකක් තියෙනවා මේකේ දීලා. මම මේක උඩ ක්ලික් කරනවා. මේක තමයි මේගොල්ලෝ දීලා තියෙන ඔප්ෂන් එක. එතකොට මේගොල්ලෝම මේකේ තියෙන සමහර වචන වෙනස් කරලා එතකොට ඒකේ grammatically වෙනස්කම් නම් කරන්නේ නැහැ. මේගොල්ලෝ මේකේ තියෙන සමහර වචන වෙනස් කරලා ඒක වාක්‍යයේ ඒ අදහස වෙන විදිහකට දීලා මේගොල්ලෝ මේක හදනවා. දැන් මෙතන ගිහිල්ලා මම මේක I am not robot rewrite article කියන ඔප්ෂන් එක තමයි දෙන්න ඕනේ. මම මේක දෙනවා. එතකොට ඔයාලට පේනවා මේකේ පාටින් පෙන්නනවා දේවල්. එතකොට මේකේ මේ පාටින් පෙන්නන්නේ grammar errors and මේකේ මේ වෙනස් කරපු දේවල් තමයි මේකේ පෙන්නන්නේ. දැන් ඔයාලට පේනවා මේකේ nano technology is the manipulation of matter on a near atomic scale. මේක වෙනස් වෙලා තියෙනවා near infinitesimal scale. ඊට පස්සේ to produce new structures. මෙතන devices කියන එකට මෙයා වචනයක් දාලා තියෙනවා accoutrements කියලා. එතකොට මේ විදිහට මෙයා වචන ටික වෙනස් කරලා තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මේකේ මේ plagiarism check කරනවා නම් එහෙම check කරන්න පුළුවන්. ඔයාලට මේකේ grammatical errors තියෙනවා කියලා හිතනවා නම් ඔයාලට grammar errors වලට වෙනම යන්න පුළුවන්. grammar කියලා ගිහිල්ලා එතකොට මෙයා මේකේ grammar errors තියෙනවා නම් grammar errors උත් වෙන්නනවා. දැන් එතකොට අපි මේ ගත්ත ෆයිල් එකේ කිසිම මේ grammar error එකක් නැහැ. spelling errors උත් 0 grammar errors උත් 0. එහෙම නැත්නම් grammar errors තියෙනවා නම් අපිට වෙනම grammar මේ කියන්නේ එතෙන්දී අපිට 0 පෙන්නන්නේ. අපිට මෙතන ගිහලා check grammar කියන option එකට යන්න පුළුවන්. මේක deep grammar check එකකට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ ඇත්තටම. ඒක ඇත්තටම මේ අපි බලමු දැන් මේකේ spelling mistakes 4ක් පෙන්නනවා. මෙහා spelling mistakes 4ක් පෙන්නනවා. මේකේ සමහර grammatical errors තියෙන. දැන් අපිට මේ the manipulation of කියන එක manipulating කියලා වෙනස් කරන්න පුළුවන් කියලා කියනවා. මේකට මේගොල්ලෝ suggestions දෙනවා. ඔයාලට පුළුවන් මේවා වෙනස් කරන්න. ඊට පස්සේ ඔයාලට මේක copy කරලා ගන්න පුළුවන්. ආපහු අපි plagiarism check එකකට ගිහිල්ලා මම මේක paste කරනවා. හරි. දැන් ඔයාලට පේනවා මේක check කළාන් පස්සේ මේකේ අර 100%ක් තිබ්බ plagiarism ටික දැන් අඩු වෙලා තියෙනවා 117ක් දක්වා. මේක unique වෙලා තියෙනවා 183කින්. 117ක් වෙනකම් මේක මේ plagiarism නැති වෙලා තියෙනවා. මේකේ plagiarism තියෙන තැන තමයි මෙන්න මෙතන කියලා මෙයා පෙන්නන්නේ. Nano materials have a length scale between 100 and 100 nanometers කියන මේකත් අපිට පොඩ්ඩක් වෙනස් කරන්න පුළුවන්. මේකත් වෙනස් කරන්න නැත්නම් මේක මෙන්න මේ කියන වෙබ්සයිට් එකේ මේ විදිහටම තියනවා කියලා මෙයා පෙන්නනවා. මේකත් ඔයාලට පුළුවන් ඕනනම් වෙනස් කරන්න. එහෙම කරගත්තාන් පස්සේ මේක කෙලින්ම plagiarism 0 කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. දැන් ඔයාලට පේන දැන් අපිට සාමාන්‍යයෙන් දෙනවනේ 120ක් විතර අපිට margin එකක්. එතකොට මේ margin එකත් පන්නලා අපිට කෙලින්ම මේක 117ක් විතර දක්වා අඩු කරලා තියෙනවා. ඉතින් එතකොට මේක turn එකෙන් check කළත් මේ වගේම output එකක් තමයි එන්නේ. එතකොට ඔයාලට පේනවා මේ duplicate website එක හරහා අපිට පුළුවන් එතකොට අපේ තියෙන plagiarism එක වෙනස් කරගන්න. අපි content එකක් අරගෙන මේක copy කරලා paste කරලා මේකේ වචන 1000ක් වෙනකම් පුළුවන් නේ. එකපාර check කරන්න. ඉතින් එතකොට මේ වචන 1000 වෙනකම් ඔයා ඒ limit එකටම දාලා මේකෙන් ඔයාලට පේන හැටි අතරම පොඩි වෙලාවක් යන්නේ. ඔයාලට මේකේ plagiarism ටික මේ change plagiarism level එක අඩු කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේකත් එක්කම අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙබ්සයිට්ස් ටිකක් මම ඔයාලට පෙන්නන්නම්. මේ copyleaks කියලා කියන්නේ මේ හා සමානම හොඳ වෙබ්සයිට් එකක්. ඒත් එක්කම plagiarism කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. මේකත් ඉතාමත්ම මේ හොඳ වෙබ්සයිට් එකක්. ඒකත් එක්කම මේ තියෙනවා තව qtext කියලා වෙබ්සයිට් එකක්. මේකත් ඇත්තටම
ඔයාට මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම මම හිතන්නේ මේ වීඩියෝ එක ඔයාට වැදගත් වෙන්නේ නැති. මොකද මේ ඩුබ්ලි චෙකර් එකත් එක්කම ඔයාට මෙන්න මේ කියන වෙබ්සයිට්ස් උත් පාවිච්චි කරන්න පුළුවන්. මොකද දැන් ඩුබ්ලි චෙකර් එකේ තියෙන සුවිශේෂීත්වය තමයි ඒක ඇත්තටම ෆ්‍රී වෙබ්සයිට් එකක්. ඉතින් ඒකින්ද දැන් සාමාන්‍යයෙන් ඇකියුරසි එක වැඩි වෙද්දී වෙබ්සයිට් එකට අපිට ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් අන්න ඒ කියන ප්‍රශ්නේ මෙතෙන්දී හදාගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ එහෙම වාගෙන් කිසිම මුදලක් අය කරන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි ඔයාලට කරන්න පුළුවන් වෙන්නේ මේ plagiarism check කරලා ඔයාගේ report එකත් accurate විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාගේ යාළුවන්ට බලන්නත් එක්ක අනිවාර්යයෙන්ම වීඩියෝ එක share කරන්න. කැම්පස් යන නංගිලා මල්ලා ඉන්න පුළුවන්. එතකොට ඉස්කෝලේ යන කට්ටිය ඉන්න පුළුවන්. ඒගොල්ලන්ට මේක ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. මාස්ටර්ස් කරන කට්ටිය ඉන්න පුළුවන්. ඒගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඒගොල්ලන්ට බලන්නත් එක්ක අනිවාර්යයෙන්ම වීඩියෝ share කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඒත් එක්කම අපේ channel එක තාම subscribe කරන්න අමතක වුණා නම් ඔයාලා අනිවාර්යයෙන්ම subscribe කරන්න. අපේ bell icon එක click කරන්න. අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට එතකොට ඒක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒත් එක්කම අපේ social media follow up කරන්න අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා plagiarism website එකක් පාවිච්චි කරනවා නම් ඔයා මොන හරි softwares පාවිච්චි කරනවා නම් මේ plagiarism check කරගන්න, plagiarism remove කරගන්න. ඒක අනිවාර්යයෙන්ම ඔයාගේ යාළුවන්ට දැනගන්නත් එක comment section එකේ comment කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි ඔයගලන්ට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැම දිනකටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.